අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL ෆොටෝ YouTube channel එකට. ඉතින් අද මගේ ළඟ තියෙනවා ආසන්න වශයෙන් රුපියල් 53000 55000 වගේ රේන්ජ් එකේ මේ දවස්වල රිලීස් වුණ Samsung සමාගමේ A32 කියන mid range device එක. ඉතින් මේ ගැන කතා කරන්න දේවල් කිහිපයක් තියෙනවා. විශේෂම කාරණාව තමයි මෙන්න මේ device එකේ අපිට බලා ගන්න පුළුවන් Super AMOLED Full HD+ display එකත් එක්ක 90 Hz refresh rate එකක්. ඒ වගේම 5000 mAh බැටරි එකක් 64 megapixel quad camera setup එකක් එක්ක අලුත් ඩිසයින් එකක්. ඉතින් මෙන්න මේ හැමදේම ගැන කතා කරන්න අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මෙන්න මේ A32 එකේ ඩිසයින් එකෙන් මම පටන් ගන්නම්. මොකද කියනවනම් මේකේ ඩිසයින් එකට මම මාර්මාසයි. සම්පූර්ණයෙන්ම වෙනස් ලුක් එකක් තමයි මෙන්න මේ A32 device එකේ තියෙන්නේ. මොකද කියනවනම් මෙන්න මේ device එක ආසන්න වශයෙන් ලංකාවේ කලර්ස් 3ක් හෝ 4ක් මිලදී ගන්න පුළුවන් වගේම මේකේ තියෙන කැමරා මොඩියුල් එකට නම් මාර්ම විදියට හිත ගියා මගේ. මොකද කියනවනම් මේ වෙනකොට ලෝකෙ නිෂ්පාදනය කරලා තියෙන ස්මාර්ට්ෆෝන්ස් වල මේ වගේ ටිකක් යුනික් කන්සෙප්ට් එකක් එක්ක ආපු කැමරා මොඩියුල් එකක් දැකලා නැහැ. මොකද ගොඩක් ඒවල අපිට ලොකු කැමරා බම්ප් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේකේ තියෙන කැමරා සෙටප් එක ඔයාලා ටිකක් ඇහැට හුරු පුරුදු ඇති. මොකද කියනනම් මෙයාලගම Samsung flagship device එක වන S21 Ultra එකේ තියෙන මෙන්න මේ විදියට arrange කරපු කැමරා මොඩියුල් එකක්. හැබැයි ඒකේ තියෙන කැමරා බම්ප් එකක් ගලවලා කැමරා ටික විතරක් ඒ ප්ලේස් වලට arrange කරලා වගේ මට පොඩි feel එකක් ආවා. මොකද මම පාවිච්චි කරන්නේ S21 Ultra හින්දා. ඉතින් ඒකෙන් මෙන්න මේ A32 කියන device එකට මාරම decent look එකක් තමයි මෙන්න මේ කැමරා මොඩියුල් එක හරහා එන්නේ. කොහොම නමුත් back panel එක සම්පූර්ණයෙන්ම plastic සහ frame එකත් plastic. හැබැයි සමහර site වල තියෙනවා Corning Gorilla Glass 5 වලින් protect කරලා දෙනවා කියලා. නැහැ මේක සම්පූර්ණයෙන්ම plastic build එකක්. හැබැයි display එකට આવුත් ඉන්නම් අපිට Corning Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. කොහොම නමුත් ආසන්න වශයෙන් මේකේ බර ගත්තොත් RAM 185ක් වෙනවා. ඉතින් ඒකින්ද මේ device එකක් ටිකක් පොඩි ගොඩාක් ලොකු device එකක් නෙමෙයි. අතර ගොඩක් හොඳට අල්ලා ගන්න පුළුවන් වගේම බරත් අඩු හින්දා ගොඩක් වෙලාවක් අතේ තියාගෙන ඔයාලා day to day use කරන ඕනම application එකක් ටිකක් වැඩිපුර වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එකේ සාමාන්‍ය විදිහට අපිට button and ports බලා ගන්න පුළුවන්. ඒ වගේම SIM tray එක 3 card slot එකක් SIM දෙකක් සහ එකපාර SD card එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ A32 එකේ තියෙන ඩිසයින් එක සම්පූර්ණයෙන්ම යුනික් ඩිසයින් එකක් වගේම මේකේ තියෙන ඩිස්ප්ලේ එකට આવොත් Samsung සමාගමේ පළවෙනි වතාවට තමයි flagship device එකක් නොවන device එකකට මේ වගේ ටිකක් high refresh rate එකක් දීලා තියෙන්නේ. මොකද කියනනම් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා අඟල් 6.4ක Full HD+ Super AMOLED 90 Hz refresh rate එකක් එක්කෙන ඩිස්ප්ලේ එකක් තියෙන. විශේෂයෙන්ම මේක අපිට 411ක PPI යගයකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ දේවල් එක ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ තියෙන කලර්ස්, විවින් ඇන්ගල් සහ බ්‍රයිට්නස් එක ගත්තාත් ආසන වශයෙන් 800 nits වගේ ප්‍රමාණයක් පීක් ටයිම් එකේ තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් හොඳ මට්ටමේ ටච් රෙස්පොන්සිව් එකක් වගේම Samsung ලගේ ඩාර්ක් මූඩ් එකට නම් ඇත්තටම හොඳක් කියන්න ඕනේ. මොකද කියනවා වෙන ෆෝන් වලට සාපේක්ෂව Samsung වල එන ඩාර්ක් මූඩ් එක ගොඩක් හොඳට බැටරි එක ඔප්ටිමයිස් කරලා අපිට ගොඩක් වැඩි වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයා හිතුවනම් මම මේකට මේක 90 Hz තියෙනවා සහ Super AMOLED තියෙනවා වගේ මේ වගේ price point එකට හොඳම දේ මේකේ කියලා ඒක සම්පූර්ණම වැරදි. මොකද කියනවනම් මෙන්න මේ price range එකටම මේ වෙනකොට Xiaomi Redmi Note 10 එක release කරලා තියෙනවා. ඉතින් ඒකේ Super AMOLED display එකත් එක්ක 120 Hz refresh rate එකක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක බලද්දී මේකට ගොඩාක් හොඳ කියන්න බෑ. මොකද මීට වඩා ගොඩක් හොඳ experience එකක් මේ price range එකටම අපිට අන්න ඒ device එකකින් experience කරන්න පුළුවන්. ඒ වගේම තමයි හුඟක් අය හිතනවා මෙන්න මේ mid range වල එන Super AMOLED එක සහ flagship device වල එන Super AMOLED එකයි දෙකම එකයි කියලා. ඉතින් ටෙක්නොලොජි එක එක වුණාට මේ වල තියෙන quality එක මම හිතනවා ගොඩක් වෙනස් කියලා. මොකද කියනවා නම් Super AMOLED තියෙන flagship එකක් සහ normal mid range device එකක් එක ළඟ තිබ්බොත් අපිට හොඳටම හොයාගන්න පුළුවන් flagship එකේ ගොඩක් හොඳ මට්ටමේ color සහ mid range වල තියෙන පොඩ්ඩක් dull color එකක්. කොහොමුණත් මේකේ තියෙන AMOLED panel එකක් හින්දා අපිට in display fingerprint එකක් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන ස්පීඩ් එක ගත්තොත් මෙයාලට තිබ්බ අඩුම ගානේ පවර් බටන් එකට fingerprint එක දාන්න ඒක ගොඩක් fast වේවි. හැබැයි මේකේ තියෙන in display fingerprint එක මම හිතපු තරම් සෑහීමකටපත් උන්නේ නැහැ. සමහර වෙලාවට දෙපාරක් විතර ඇඟිල්ල තියන්න සිද්ධ වෙනවා unlock වෙන්න. කොහොමුණත් in display fingerprint එකක් තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මෙන්න මේ A32 එකේ තියෙන ස්පෙસિෆිකේෂන් ගැන. මේ price range එකත් එක්ක සාපේක්ෂව මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් නම් ගොඩාක් පස්සෙන් ඉන්නේ කියලා තමයි මට නම් හිතුනේ. මොකද කියනවා 6GB RAM එකක් තියෙනවා සහ 128GB ROM එකක් තිබ්බට මේකේ තියෙන processor එක පැත්තෙන් අපිට බලා ගන්න හම්බෙන්නේ MediaTek Helio G80 කියන octa core CPU එක.
හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මීට කලින් මම රිවිව් කරපු Infinix Hot 10 එකේ තිබ්බ MediaTek Helio G70. හැබැයි ඒකේ තියෙන benchmark score මීටත් වඩා ගොඩක් හොඳ මට්ටමකින් මට බලා ගන්න හම්බුණා. මොකද සමහර ඒවල 200 300 වගේ වෙනස් අගයක් තමයි මට මෙන්න මේ device එකත් එක්ක සාපේක්ෂව බලා ගන්න පුළුවන් උනේ. කොහොම නමුත් මේකේ තියෙන G80 processor එකක් මම හිතන්නේ මේකේ තියෙන software optimization ටිකක් අඩු හින්දා වෙන්න ඕනේ මේ වගේ ටිකක් අඩු මට්ටමේ performance එකක් බලා ගන්න පුළුවන් උනේ. මොකද කියනවා මේ price range එකේම තියෙන විශේෂයෙන්ම Oppo සහ Vivo devices ගත්තොත් අපිට 8GB RAM හම්බෙනවා සහ මීට වඩා ගොඩක් හොඳ මට්ටමේ processor එකක් අපිට ඒ device වල බලා ගන්න පුළුවන්. හැබැයි normal පාවිච්චි කරන social media සහ normal application වලට කිසිම අවුලක් නැතුව මේ device එකේ performance එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි මේකේ තියෙන battery එක. මම මුලින් සඳහන් කරා වගේ milliampere 5000ක battery එකක් බලා ගන්න පුළුවන් සහ 15 watt fast charging support කරනවා. 15 watt fast charging. ඉතින් 15 volt fast charging කියලා කියන්න බෑ. මොකද අඩුම ගානේ fast charging එකක් ටිකක් හොඳ මට්ටමේ පාවිච්චි කරනවා නම් 18 watts වගේවත් තියෙන්න ඕනේ. මොකද 15 watts තිබ්බත් ආසන්න වශයෙන් පැය 2කමාරක් විතර යනවා මේක full charge වෙන්න. ඉතින් ඒකට 15 watts කියන්නත් බෑ. මොකද කියනවා නම් මෙන්න මේ price segment එකත් එක්ක තියෙන අනිත් competitor brands එක ගත්තොත් ඒවල සමහර ඒවල මේ price point එකේදී 30 watts තියෙනවා. සමහර ඒවල 22 watts තියෙනවා. ඉතින් ඕවත් එක්ක බලද්දී මේක ගොඩාක් පස්සෙන් ඉන්නේ මෙන්න මේ charging speed එකෙනුත්. හැබැයි එකපාරක් charge කරාට පස්සේ ආසන්න වශයෙන් දවසක් එකමාරක් කිසි ප්‍රශ්නයක් නැතුව ඇද ගන්න පුළුවන්. මොකද කියනවා නම් ආසන්න වශයෙන් පැය 6ක් 8ක් වගේ ප්‍රමාණයක් මට screen on time එකත් මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් කොහොම වුණත් මෙන්න මේ Samsung Galaxy A32 device එකේ අපිට ගොඩක් ලස්සන quad camera setup එකක් තියෙන්නේ. මොකද කියනවා නම් main sensor එක megapixel 64කින් බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel ultra wide සහ 5 megapixel depth එකක් වගේම තවත් 5 megapixel macro sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ සාමාන්‍යයෙන් එන 2 megapixel depth and macro අයින් කළා මේකට 5 megapixel එකක් දාපු එක ගැන. කොහොම නමුත් camera setup එකෙන් default capture වෙන්නේ 16 megapixel image එකක්. හැබැයි ඔයාලට 64 volt switch එක නම් අනිවාර්යයෙන්ම වෙනම මෙන්න මේ mode එකට යන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි 20 megapixel selfie camera එකකුත් include කරලා තියෙන හින්දා මේකේ තියෙන overall camera performance මම හිතනවා මේ price point එකත් එක්ක ගොඩක් හොඳ මට්ටමින් තියෙනවා. මොකද sharpness dynamic range පවා සැලකිය යුතු මට්ටමක හොඳින් තිබ්බා. හැබැයි මේක අපිට 4K වීඩියෝ එකක් shoot කරන්න බෑ. හැබැයි ඉතින් සමහර site වල තියෙන 4K වීඩියෝ shoot කරන්න පුළුවන් කියලා. හැබැයි මේකේ පුළුවන් වෙන්නේ 1080 30 fps විතරයි. ඉතින් මගෙන් ඇහුවොත් මෙන්න මේ A32 කියන device එක මේ ගානට හොඳයිද කියලා මේකේ හොඳ පැත්ත ගැන කතා කරොත් මේ වෙනකොට දැකලා තියෙන ගොඩක් ලස්සනම design එක සහ ගොඩක් හොඳ මට්ටමේ build quality එකක් මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Super AMOLED එක 90 Hz refresh rate එකක් තියෙනවා සහ ගොඩක් හොඳ මට්ටමේ camera performance එකක් මෙන්න මේ device එකේ බලා ගන්න පුළුවන්. හැබැයි මේ price range එකත් එක්ක වෙන phone එක සංසන්දනය කරොත් මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන ගොඩක් slowම in display fingerprint එක තියෙන්නේ මේකේ. ඒ වගේම fast charging කිව්වට අපිට ගොඩක් හොඳ මට්ටමේ charging speed එකක් බලා ගන්න හම්බුනේත් නැහැ. ඒ වගේම තමයි මෙන්න මේ price point එකත් එක්ක ගත්තොත් performance අතින් ගොඩාක්ම පස්සෙන් ඉන්නේ මෙන්න මේ A32 කියන device එක. ඉතින් කොහොම වුණත් මෙන්න මේ device එක ඔයා මිලදී ගන්න සාමාන්‍ය විදියට social media පාවිච්චි කරලා calls වගේම පොඩි games කිහිපයක් run කරනවා නම් කිසිම අවුලක් නැහැ. හැබැයි ඔය ටිකක් heavy gamer කෙනෙක් නම් ගොඩක් ලොකු performance එකක් බලාපොරොත්තු වෙනවා නම් කිසිම වෙලාවක මට මේක recommend කරන්න බෑ. මොකද කියනවා නම් මේකේ තියෙන performance මීට වඩා ගාණෙන් අඩු device වල අපිට බලා ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් ඔයා මොකද හිතන්නේ Samsung සමාගමේ අලුත්ම මෙන්න මේ A32 කියන device එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙහාට කමෙන්ට් කරන්න. ඒ වගේම මේ device එක මේ වෙනකොට පාවිච්චි කරනවා නම් මතක ඇතුව ඔයාලගේ user experience එකත් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ ඉන්න bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ